හයි කොහොමද යාළුවනේ? අද පාඩමෙන් මම ගේන්න හදන්නේ මෙහෙම එකක්. දැන් අපි හිතමු දැන් අපි කලින් එක ඉගෙන ගත්තානේ ඒකට කියන්නේ මේ කොහොමද context variables එහෙම නැත්නම් screen variables සහ global variables pass කරන්න කියලා. අද මම තව එක type එකක variable එකක් use කරනවා. ඒක ඇවිල්ලා මේ screen එකෙන් අනිත් screen එකට variable එක pass කරන්නේ කොහොමද? global variable එකකින් පුළුවන් ඒක කරන්න. හැබැයි මම පෙන්නන්නම් මේ තියෙන මේ context variable එකම අනිත් screen එකට යවන්න හැටි. සහ navigation එකක් කරගන්නේ කොහොමද කියන එක තමයි අද පාඩමෙන් මම මුලින්ම බලන්න හදන්නේ. අපි මුලින්ම අපි ගිහින් මෙතනට ගිහිල්ලා මම මෙතනට ආවා make.powerapps.com මේ තියෙන මෙන්න මේ වෙබ්සයිට් එකට. ඔයගොල්ලන්ට කලින් හදාගත්තේ. ඔය පාඩම් මොනවාට මිස් වෙලා තියෙනවා නම් අර මගේ පළවෙනි දෙවෙනි වීඩියෝ එක බලන්න. එතකොට ඒකේ තියෙනවා මේක කරගන්න විදිය. හරි. ඊට පස්සේ මෙතනට ගිහිල්ලා මම ඊළඟ එක තමයි බලන්න ඕනේ මම ඉන්න environment එක හරිද කියලා. මේ තියෙන්නේ මේ environment එක මගේ developer environment එකත් මම හදාගන්න හැටි කිව්වා. ඊට පස්සේ මම මුලින්ම යනවා මෙතන ගිහලා create කියලා මෙතනින් blank app ඊට පස්සේ මම කියනවා canvas app එකක් phone එකට අපි දාමු මේකට නම navigation app කියලා දැම්මා create කළා. හරි එතන මම navigation කරන්න හදන්නේ මෙහෙම එකක්. ඒ කියන්නේ මේක load වෙන ගමන් කියන්නේ මේක navigation කරන්න හදන්නේ screen දෙක තුනක් හරි ඕන තරම් screens වලට යන හැටි. ඒ කියන්නේ අපිට function එකක් use කරන මේවට අපි කියනවා powerfx functions කියලා. එහෙම නැත්නම් මේ language එකට කියනවා powerfx කියලා. මේ language එකේ තියෙන මේ functions වලින් කොහොමද එහෙට මෙහෙට මාරු වෙන්නේ කියන එක තමයි අපි බලන්න හදන්නේ. හරි බලමු දැන් මෙන්න මෙහෙම එකක්. අපි දැන් මේ screen 1 මේ තියෙන්නේ මෙතන තියෙන screen 1 එක. මම මේ screen 1 එකට නමක් දෙනවා. මම දානවා main screen. හරි මම main screen එකේ ඉන්නේ කියන අඳුර ගන්න මම insert text label එකක් දා ගන්නවා. මේ තියෙන text label එකක් මෙන්න මෙහෙම ගෙනියලා මේක මෙහෙටම ඇදලා අරගෙන මේක double click කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙතන type කරන්නත් පුළුවන්. මම double click කරලා type කරන්නම්. අපි හිතමු main screen කිව්වා. ඊට පස්සේ මම මේකට ඕනනම් අපිට පුළුවන් ගිහිල්ලා මේකට padding මේවා ටිකක් දෙන්න. ඒ කියන්නේ මම මෙතනට ගියා. මේ තියෙන මේ පැත්තට ගියා. මේ තියෙන මේ padding area එක මේ පැත්තෙන් පුළුවන් අපිට left එකට 20ක් විතර දෙන්න. දුන්නාම මේක පොඩි ඉඩක් එනවා. main screen මම ඕනම් background color එක මෙතනින් click කරා. අපි දාමු මේකට කැමති පාටක් දාගන්න පුළුවන්. ඊට පස්සේ මම මේක save කරගන්න ඕන main screen එක. ඊට පස්සේ මම මෙතනට ගිහලා බලන්න මෙන්න මේ හරිය තියෙනවා. මේ තියෙන්නේ new screen කියලා. මේක click කළා. දැන් මෙතන මේ layouts පෙන්වනවා blank layouts එහෙම නැත්නම් templates පෙන්වනවා. මේ කැමති template එකක් සෝර ගන්න පුළුවන්. මම blank template එකක් use කරන්නම්. blank කිව්වම මොන තව screen එකක් හැදෙනවා. මම මේක double click කරලා කියනවා. අපි හිතමු second screen කියලා කියමු. second screen කියලා මේක දාගන්නවා. දැන් මෙතන label එක තියෙනවනේ. දැන් මේක select කරා main screen. ඊට පස්සේ මම ඊට පස්සේ ගිහලා කියනවා මෙතන මම copy කරනවා. මේක control C එහෙම නැත්නම් right mouse click කරලා copy කරන්නත් පුළුවන්. copy. ඊට second screen එකට ගියා. right mouse click කරලා paste. ඔන්න ඒ කියනවා. මම ඊට පස්සේ මේක double click කරලා second screen එකේ කියනවා මේක second screen. හරි ඊට පස්සේ ආපහු main screen එකට ගියා. ගිහලා මම කියනවා insert කියලා අර කලින් වගේම මෙතන button එකක් click කරනවා. ඔන්න button එක දාගත්තා. දාලා මම මේ ගානට මේ මැදලා තියාගත්තා. ගිහලා මම කියනවා go to second. හරි ඔන්න go to second. ඊට පස්සේ ආපහු මේකට ගියා. insert කිව්වා. button එකක් දාගත්තා. ආපහු තිබ්බ තැනම තියෙනවා මෙතන. ඊළඟ මම මේකට කියනවා home. ඔන්න දැන් මම ස්ක්‍රීන් දෙකේ වෙනස. මේ ස්ක්‍රීන් දෙක නැවිගේට් කරන්න හැටි දැන් මම පෙන්වන්න හදන්නේ. සේව් කරගමු. හරි අපි දැන් සේව් කරගත්තා. දැන් මේක කෝඩ් ලියන හැටි බලමු කොහොමද කියලා. ඔන්න මම මේන් ස්ක්‍රීන් දෙකක් තියෙනවා. බලන්න මේ ස්ක්‍රීන්ස් තියෙන විදිය. මෙතන ගියහම බලන්න මෙන්න මේකේ මේ ස්ක්‍රීන්ස් තියෙන විදිය. මේ හයරාකි එකක් තියෙන. මේන් ස්ක්‍රීන් එක තමයි, ඒ කියන්නේ ස්ක්‍රීන් එක තමයි උඩම තියෙන්නේ. ස්ක්‍රීන් එක ඇතුලේ ඔන්න මෙහෙම එන්න පුළුවන්. ඒ වගේම තමයි මේ පැත්ත. ස්ක්‍රීන් එක තියෙනවා. ඊට පස්සේ ඒක ඇතුලේ බටන්ස් ටික හරි මොනවද අපි දාන එලිමන්ට්ස් ටික තියෙනවා. හරි අපි මම මේන් ස්ක්‍රීන් එක දැන් බලන්න ස්ක්‍රීන්ස් දෙකයි. මේන් ස්ක්‍රීන් සෙකන්ඩ් ස්ක්‍රීන්. මම මේන් ස්ක්‍රීන් එකට ගිහලා මම කියනවා go to second කියන බටන් එක සිලෙක්ට් කරලා දැන් මෙතන අපේ fx ලියන තැන තියෙන බලන්න. මම මේ පැත්තෙන් සිලෙක්ට් කරලා තියෙන on select by default. ඊට පස්සේ මෙතන තියෙනවා false කියලා. කියන්නේ මුකුත් වෙන්නේ නැහැ කියන එකයි. නැත්තම් මෙතන drop down එකෙන් අපිට search කරලා on select කියලා ගන්න පුළුවන්. අරගෙන මම මෙතන ගිහින් ලියනවා බටන් එක සිලෙක්ට් කරා on select කියන එකේ ලියනවා මෙන්න මෙහෙමයි. ෆන්ක්ෂන් එකක් තියෙනවා navigate කියලා. ඔන්න ෆන්ක්ෂන් එක. මම මේක සිලෙක්ට් කරාම ෆන්ක්ෂන් එකේ එනවා. දැන් බලන්න ෆන්ක්ෂන් එකේ පොඩි හෙල්ප් එකක් දෙනවා මෙතන. navigate කරන්නේ මොකද්ද? ටාගට් එක.
ටාගට් කියන the target screen to navigate එච්චරයි. ටාගට් ස්ක්‍රීන් එක මොකද්ද? මේක ඇටියෙන්නම් second screen. මං කියනවා second screen කිව්වා මෙන්න මේ screen එක එනවා. කියලා මේක වහනවා. ඔන්න ඊට පස්සේ මම save කරනවා. ඊට පස්සේ මං යනවා second screen එකට. ඒකේ මෙතන home කියලා HOME home. මේක සිලෙක්ට් කරනවා. සිලෙක්ට් කරලා ආපහු on select. ඊට පස්සේ මේ පැත්තට ගිහලා කියනවා කොහොමද කියන්නේ? අන්න හරි ලේසි. navigate මං කියනවා home screen නැත්තම් main screen. තියෙන්නේ. ගිහලා navigate target එච්චරයි. ඊට පස්සේ මම මෙතන ගිහලා ආපහු home screen එකට main screen එකට ගිහලා මම save කරනවා. ඕන තැනක ඉඳන් save කරන්න පුළුවන්. save කරලා ඉවරලා මම මෙතනින් මේක test කරන්න මෙන්න මේ play කියන බටන් එක press කරන්න. ඒ නැත්නම් මෙතන ගියාම F5 කියලා press කරලා දැන් preview කරන්න පුළුවන් app එක මම select කරා. ඔන්න main screen එකට ආවා. මම go to second කිව්වහම අන්න second screen එකට ගියා. ආයි home කිව්වම home එකට එනවා. ඔන්න අපිට navigation එකක් තියෙනවා. මේ බටන් විතරක් නෙමෙයි. අපිට ඕන එකක් මේකට navigate කරන්න use කරන්න පුළුවන්. අපි හිතමු මෙතනට ගිහලා මම second screen එකට ගිහිල්ලා මෙතන main screen කියලා තියෙනවා. මම මේකට එනවා insert ඊළඟ මෙතන icons කියලා මම මේකේ මේ තියෙන්නේ මෙන්න back arrow එකක් select කරනවා. select කරලා ඒක මේ පැත්තට දානවා. මෙහෙම app එක වගේ ලස්සනට. මෙතනට තියමු. මෙන්න මෙහෙම දානවා. දාලා මම මෙයාව select කරනවා. මෙයාව select කරාමත් බලන්න මේ on select තියෙනවා. force තියෙනවා. අර විදියමයි. මම මෙතන ගිහලා කියනවා navigate main screen කියලා මේක වහනවා. දැන් මේක save කරනවා. save කරා ආපහු අපි preview කරන මම main screen එකට ගිහිල්ලා මේක preview කරනවා. go to second screen අන්න දැන් මේ බටන් එකක් තියෙනවා. මේක click කරාම මේකත් එනවා. ඔන්න ඔය වගේ ඕන එකක් දාගන්න පුළුවන් බටන් එකක්. ඒ විදිහට මේ on select කියන method එක තියෙනවා නම් ඒ වෙනසක් function එක තියෙනවා නම් අපිට පුළුවන් මේ වගේ function use කරන්න. ඔන්න ඔහම තමයි navigate කරන්න. දැන් අපි බලමු මම අර කලින් කිව්වා වගේ අපි බලමු කොහොමද මේකට variable එකක් මේ screen එකේද මතකනේ අපි අර update context කියලා කිව්වහම මේ screen එකට විතරයි අයිති වෙන්නේ. දැන් මට ඕනේ මේ screen එකේ ඉඳන් අනිත් screen එකට value එකක් pass කරන්න. අපි හිතමු මෙන්න මෙහෙම කියලා. මම මෙතන තියෙනවා මම මේ screen එකේ go to second කිව්වහම මෙන්න මේ second screen එකට මම label එකක් දාලා මෙන්න මේ label එකට value එකක් pass කරනවා. හරි value එකක් pass කරනවා. දැන් නිකන් text කියලා තියෙන්නේ මට ඕන නම් blank කරපුවා. මම මෙතනට ගිහිල්ලා background color එක අපි මේක gray එකකට දාමු. එතන මම ඊට පස්සේ කියලා කියනවා මේ text එක මකට දාන්න. නිකන් text එකක් නැතිව මෙම නිකන් double නිකන් text එකක් නැතුව තියෙනවා. හරි දැන් මේකේ මොකුත් text එකක් නැහැ. මේකට මේ පැත්තේ ඉඳන් text එක pass කරන්න ඕන. හරි ඊට ඉස්සෙල්ලා වැඩක් තියෙනවා මෙහෙම එකක්. බලන්න navigate function එකේ මේ navigate function එකේ බලන්න මෙතනට ගිහිල්ලා මං කමා එකක් දැම්මොත් අන්න දැන් ඊළඟට එකක් කියනවා අලුත් එකක් මේ transition එකක් කියන්න පුළුවන්. මේ transition type තුනක් තියෙනවා. මේ තුනෙන් එකක් අපිට කියන්න පුළුවන්. හරි transition එකක් කියලා කියන්නේ මෙන්න මෙහෙම එකක්. මං කියනවා මේකේ select කරමු cover කියලා. select කරලා මං save කරනවා. save කරලා ඉවරලා ඊට පස්සේ ආපහු preview කරලා මම මේක click කරොත් බලන්න අන්න මේ වගේ ඔගියවන්න පේන පොඩි ඇනිමේෂන් එකක් එක්ක මේක එනවා. ඔන්න ඔහොම කරන්නත් පුළුවන්. හරි ඒ ඇවිල්ලා දෙවෙනි පැරාමීටර් එක. මෙන්න මේකේ දෙවෙනි පැරාමීටර් එක. තව එකක් තියෙනවා තුන්වෙනි පැරාමීටර් එකක් තියෙනවා. කමා කියලා දාලා බැලුවාම මෙයා කියනවා context එකක්. මේ තියෙන්නේ context එකක් අහනවා මෙතන. මේ context එක මොකද්ද කියලා අපි කියනවා. context එකක් කියලා කියන්නේ variable එකක්. මම මෙතන ගිහලා අර update context වගේ අපි කොහොමද දුන්නේ මෙන්න මෙහෙම ඒ විදියමයි වෙනසක් නැහැ curly brackets පටන් ගන්නවා මම කිව්වොත් මේකේ value එක අපි හිතමු second screen message කියලා දාගමු message කියලා colon එකක් දාගන්න මම කියනවා this is from main screen කියලා මේක වහනවා ඔන්න දැන් පේනවද navigate එකේ මුලින්ම target එක දෙන්න පුළුවන් transition එක දෙන්න පුළුවන් ඒ වගේම අපිට පුළුවන් context එකක් කියන්න මේ second screen message this is the මම variable එක අර update context එක වගේ curly bracket වලින් පටන් ගත්තා variable එකේ නම සහ value එක හරි දැන් මම තව එකක් පෙන්නන්නම් මෙතනට ගිහිල්ලා මෙන්න මේ පැත්තට ගිහිල්ලා variable එක මම මෙතන ගිහිල්ලා x කියලා click කරාම දැන් context variable වලට ගියාම
සෙකන්ඩ් ස්ක්‍රීන් එක බලන්න. සෙකන්ඩ් ස්ක්‍රීන් එකට මේක මේ වේරියබල් එකේ තියෙන අයිතිය. ෆස්ට් ස්ක්‍රීන් එකට නෙමෙයි. ෆස්ට් ස්ක්‍රීන් එකේ මම මෙතන ගිහලා සර්ච් කරාට හම්බෙන්නේ නැහැ. ඒතකොට මේක තියෙන්නේ සෙකන්ඩ් ස්ක්‍රීන් එකට. ඒතකොට මෙයා නැවිගේට් එකේ මට පුළුවන් වැලියු එකක් අර පැත්තට පාස් කරන්න. අපි මේක මොනවාර කැල්කියුලේෂන් එකක් කරලා අනිත් එකට පාස් කරන්න ඕනේ. මෙහෙම පාස් කරන්න පුළුවන්. හරි. දැන් අපි ගිහිල්ලා සෙකන්ඩ් ස්ක්‍රීන් එකේ බැලුවොත් ලේබල් එක සිලෙක්ට් කළා. මම මෙතනට ගිහලා කියනවා ටෙක්ස්ට් ප්‍රොපර්ටි එකට සෙකන්ඩ් ස්ක්‍රීන් මෙසේජ් අන්න. ඒක දැන්ට බ්ලැන්ක් කියලා මම මේක සේව් කරනවා. ඒක වැඩ කරන්න පටන් ගන්න. මම මේන් ස්ක්‍රීන් එකට ගිහිල්ලා මේක රන් කළාම ඔන්න go to second කිව්වහම ඔන්න මෙසේජ් එක ආවා. අපව බෑක් යන්න පුළුවන්. මේ මෙසේජ් එක ආවා. ඔන්න ඔහොම තමයි අපි වේරියබල් එකක් පාස් කරන්නේ. ඒ කියන්නේ දැන් අපි ඉගෙන ගත්ත මේකේ නැවිගේට් කරන්නේ කොහොමද? ඇක්ෂන් මෙතඩ් එකක් එක්ක නැවිගේට් කරන්නේ කොහොමද? ඒ වගේම අනිත් ස්ක්‍රීන් එකට වේරියබල් එකක් පාස් කරන්නේ කොහොමද කියලා. අපි ඊළඟ පාඩමෙන් තව ඒ වගේ ටෙක්නික් එකක් බලමු.